අපි මේ සූදානම් වෙන්නේ ලෞතර සම්මා සම්බුදු පියාණන් වහන්සේ තුන් ලෝකයාගේ හිතසූ පිණිස නිවීම පිණිස සංසාර කතරෙන් එතර වීම පිණිස දේශනා කළ තුන් වූ සද්ධර්මයේ අපේ ජීවිතයට සම්බන්ධ කරගන්න මාර්ගය නිවැරදිව අවබෝධ කරගන්නට අරමුණින් තමයි ඔබ මේ මොහොත ගත කරන්න මේ වාඩි වුණේ. බුදුන් වහන්සේ දේශනා කළා තියෙන්නේ අපේ ජීවිතේ පවතින ආකාරය ඒක අපිට පේන්නේ අපි මේක ගත කරාට අපිට පේන්නේ මේක හොඳට තේරුම් ගන්න උත්සාහ කරන මේ වචන අහන්නේ සමහරට ජීවිතේ පළවෙනි සැරේට වෙන්නේ නැති. ඒක හොඳට අහගන්න හොඳට අවධානයෙන් බලන් ඉන්න මේ මොනවද කියවෙන්නේ කියලා. අපි ගත කරන ජීවිතේ තමයි නෙපෙනෙන්නේ. අපි නොදන්නේ මෙහි අතුලාන්තයේ සිද්ධ වෙන සිද්ධිය ජීවිතයක් බවට පත් වෙන හැටි. අතුලාන්තයේ තියෙන සමහර හොඳ ඒවා අපේ ජීවිත ක්‍රියාවල් වශයෙන් එළියට එනවා. ඒවට කියන්නේ පුණ්‍යාභි සංස්කාර කියලා පින් කියලා. අපේ අතුලාන්තයේ හටගන්න නරක දේවල් රාග දේශ මොහ මුල් කොට එන දරුණු අරමුණු ඒක ජීවිතාංග බවට පත් වෙලා ප්‍රකාශ වෙලා ක්‍රියාත්මක වෙනවා. ඒවට කියන්නේ පාප ක්‍රියා කියලා. ඒවට කියන්නේ සංස්කාර කියලා. ඒවට කියන්නේ පව් කියලා. අපි දන්නේ මේවා ජීවිතය තුල ක්‍රියාත්මක වුණාට ජීවිතය තුලින් අපට පේන්නේ නැහැ. අපි කාටවත් පේන්නේ නැහැ. ඔබ මේ වෙලාවේ ඔබට ගෙදර මතක් වුණත් ගෙදර මතක් වුණා කියලා දන්නේ නැහැ. ගෙදර මතක් වීම සිතවිල්ලක්මයි, ගෙදර මතක් වීම අදහසක්මයි කියලා නොදැන මේක ජීවිතය තුල පවතිනෝ ප්‍රකාශ වෙනවා. ජීවිතය කියලා තියෙන්නේ මේ මොහොතේ ටික තමයි. ඔබ කවුරුවත් නොදන්න දෙයක් මේක. එතකොට මේ කය අපි හැමතිස්සෙම බත් එළවලු කාලා මොහරි දෙයක් කාලා මේක හදාගන්නේ සිතට ජීවත් වීම සඳහා පිහිටටයි කය අපි පවත්වලා තියෙන්නේ. අපි දන්නේ නැත්තේ ඒ රහස. සිත මේ කය යොදාගෙන පව් කරනවා, පින් කරනවා. සිත යොදාගෙන සිත විසින් සිත සුද්ධ කරන දවසට කය නිදහස් වෙනවා මේ දෙකෙන්ම. තේරුණා නම් මේ තප්පර ගානටම තේරෙනවා. සිත විසින් කරන්නේ මේ කය යොදාගෙන පින් කරනවා. සිත විසින් මේ කය යොදාගෙන පව් කරනවා. ඇත්තද නැද්ද කියලා බලන්න දැන්. ඔබට හිතන කාට හරි දෙයක් දෙන්න හිතට දෙන්න බෑ. ඒ කය යොදන් දෙන්නේ. කය කරන්නේ හිත කියන දේ ක්‍රියාත්මක කරන එක. ඒක තමයි සංස්කාරයේ ස්වභාවය. කාය සංස්කාරයේ ස්වභාවය, කායේ ස්වභාවය. ඊට පස්සේ හිතට හිතෙනවා අරයා සතු දෙය මං කොහොම හරි උගුලක් ඇදලා ගන්න ඕන කියලා. පාපසිතක් එනවා. ඒකට හිතට ඒක ගන්න බෑ. ඒකට කරන්නේ හිත ක්‍රමයේ තීන්දුව කරාම කය විසින් මේ දේ ක්‍රියාත්මක කරනවා. ඒකට කියනවා පාප ක්‍රියාව කියලා. එතකොට හිත විසින් කය මෙහෙවනවා. කය විසින් මේ දේ කරලා ඒ ක්‍රියාවේ විපාකය සිතටම එකතු කරනවා. සිත යන සංසාරේ පවතින කර්ම චක්‍රයට මේ පව් පින් දෙකම එකතු වෙනවා. පිනට කියන්නේ කර්මය තුල අපි දන්නවා කුසල කර්ම, අකුසල කර්ම කියලා කර්මය දෙකට බෙදෙනවා. එතකොට හොඳ දේ කරොත් ඒ හොඳ දේ කර්ම කියලා කියන්නේ නැවත නැවත විපාක දෙන්න ඔබ ඒ සඳහා සුදුසුකම් හදලා දෙන එකට කිව්වා කර්ම කියලා. පව් කරොත් පව විපාක දෙන්න සුදුසුකම් හදලා දෙන එකට කිව්වා අකුසල කර්ම. එතකොට ඔබ මේ දෙකම ඔබට නොදැනෙන්න ක්‍රියාත්මක වුණා මෙච්චර කලක්. බුදුන් වහන්සේ කෙනෙක් ලෝකේ පහළ වෙලා මේ දේ ප්‍රකාශ කරන තුරු අපි කවුරුවත් මෙහෙම දෙයක් දන්නේ නැහැ. මේ දැන් අහද්දිත් අපිට සමහරට දැනෙනව අඩු ඇති. හැබැයි ඔබට මොන හරි වේලක මේක දැනෙන්න ගන්නවා. දැනෙන දවසටයි ඔබ මේ සසරෙන් නිදහස් වෙන්නේ. මේ පව්පින් දෙකම ඔබ නොකරන ඔබ තුල සිද්ධ වෙන ක්‍රියාජාලයක් විතරයි. හිතේ සිද්ධ වෙන ක්‍රියාවක් විතරයි. හිතෙන් පටන් ගන්න කෙනෙකුට බනින්න ඉතින් හිතට බනින්න බෑ. හිත කරන්නේ වචන පහල කරලා වචනවල සහාය ගන්නවා. වචන ටික කෑ ගහලා කියන්න කය සහාය ගන්නවා. අවසානයේ සිත මුල් කොට කය වචන කියන තුන්දරම අපිරිසිදු වෙලා යනවා. අපිරිසිදු බව ඔබ කැමැත්තෙන්ම නොදන්නකම මුල් කොට, අවිද්‍යාව මුල් කොට, ඒ කියන්නේ නොදන්නකම මුල් කොට මේ පව ඔබ කරනවා. ඒ කරන තැන මමෙක් තමයි ඉන්නේ. ඒ මම කියන ඒ කන්නේ ක්‍රියාව කරන නොදන්නකම මුල් කොට කරන මොහොතටයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ.
එතකොට මම මේ කියන්නේ මහ විශාල කතාවක් කෙටි. තේරෙන බසින් ඉතා සරල බසින් කිව්වේ. කොච්චර කලක් ඇහුවා නොතේරෙන දෙයක් තේරෙන විදිහට මම මේ ඔබට කිව්වේ. එතකොට පින්වතුනි අපි සෝවාන් වෙනකොට මේ පවෙන් ගැලවෙනකොට පිනෙන් ගැලවෙන සංසාරයෙන් ගැලවෙනකොට සක්කාය දිට්ඨිය නැති වෙනවා. සක්කාය දිට්ඨිය නැති වෙන්න පටන් ගන්න හැටි මම කියන්නේ. අපිට තේරෙනවා මේක හිත මුල් කොට වෙන ක්‍රියාවක් කියලා. එතකොට අන්න මේ සිද්ධ වෙන සිද්ධිය පේන්න ගන්නවා. මේ හැම කෙනාටම පේන්න ගන්නවා. පෙනෙනකොට මේව අඩු වෙන්න ගන්නවා. මේ කරන ක්‍රියාවේ පාපේ මට්ටම අඩු වෙනවා. ඒ විතරක් නෙවෙයි. පිනපව දැනෙන්න ගන්නවා යාට. පිනපව ක්‍රියාවක් විතරයි. මමෙක් නෙවෙයි. මේ හැමදේම මමෙක් නෙවෙයි. මන් තුල වෙනකොට කාට හරි බනින්නේ කියලා මගේ හිත පහළ වෙනකොට ඒ බනින්න ආපු සිත මම වෙන්නේ නැහැ. මගේ වෙන්නේ නැහැ. මගේ ආත්මෙ වෙන්නේ නැහැ. ඒක සිතුවිල්ල. කියලා හිතන්න තරම් හිත බලගතු වෙන ඔබේ. ඒ හිත තුළ මේ මහා බලගත් වූ පුණ්‍ය ශක්තිය ඔබ සසරෙන් ගලවන ඔබේ අසහනය දුරු කරන ඒ බුද්ධ වචනය ඔබ තුළ ජීවමාන වෙන්නේ ඔබටම පේන්න සලස්සන ඔබේ පව් ටික. මේ සිත මම වෙන්නෙම නැහැ, මගේ වෙන්නෙම නැහැ, මගේ ආත්මෙ වෙන්නේ නැහැ. මේ සිතක්. මේක උපාදානස්කන්ධයක්. බුද්ධ වචනෙන් කිව්ව උපාදානස්කන්ධයක්. අපට තේරෙන වචනික මේක සිතුවිල්ලක්. සිංහලෙන් කිව්වා. අපි කියන්නේ හිතනවා කියලානේ. හිතනවා නෙවෙයි. නියම වචනේ උපාදානයක්. එතකොට මට හිතෙනවා අර හතුරා මට මේ හිතිලානේ. හිතිච්ච එක මම කරේ නෑ කියලා ඔබට එහෙම හිතන්න නුවණ එනවා කවදා හරි. ඔබට මම නොවේයි කියලා නුවණ එනවා. මගේ නෙවිනේ මේක. මගේ ආත්මයක් නෙවිනේ කියලා ඔබ තුලදීම ඔබ නිදහස් වෙන විදියට ඔබේ හිත වෙනද ඔබ පවට ඇද්ද හිත ඔබට නිදහස් වෙන්න ඉඩ දෙනවා. අන්න ඒ බුද්ධ වචනේ නිසායි. ඒ බුදුහාමුදුරු දහම් දෙසපු නිසා ඔබ දහම අහන්න ඔබ සංසාරේ මහ ගොඩක් පින් කරලා ඇති. බුදුන් වහන්සේලාට දන් දීලා ඇති. රහතන් වහන්සේලාට දන් දීලා ඇති. බුදුන් වහන්සේලගේ දහම අහලා සතුටු වෙලා බුදුන් වහන්සේලාට මහා කැමැත්තෙන් වැඳලා ඇති. මේ පින් බලය තමයි මේ වැඩ කරන්නේ අද. නැත්තම් මේ වගේ ශක්තියක් එන්න විදියක් නැහැ. හැමෝටම දහම ඇහෙන්නේ නැත්තේ ඒකයි. ඒ පින් වලින් සම්පූර්ණ වුණාට පස්සේ ඒ තමන්ගේ පිනට තමන්ට අහන්න ඕන පණිවිඩේ කොතන හරි පහළ වෙනවා. ඒක කොහේ හරි පහළ වෙනවා. ඒක ඔබේ පින ඵල දෙන තැන. ඒ මොන පිනක්ද? නැවත සසරේ ඉපදිලා මැරෙන පිනක් නෙවෙයි. නැවත සංසාරේ නොමැරෙන තැන ඔබ පහළ වෙන තැනට යන පාර ඔන්න ජීවිතේ අති දුර්ලභ අවස්ථාව ලැබෙනවා. එතකොට බුදු පියාණන් වහන්සේ කෙනෙක් මේ ලෝකෙට පහළ වෙලා පෙන්වා දෙන්නේ මේ සංස්කාර කියන්නේ මේ සිතුවිල්ල සිත සමග කය සිත වචනය කියන මේ තුන් දොර. ඒ කියන්නේ හිත මුල් කොට පිනක් කරන හැටි, හිත මුල් කොට පවක් කරන හැටි, නොදැන හිටපු දේ දැන් දන්න හැටි ඔබටම මැවිලා අනිත් පැත්තට පේනවා. එහෙම ටික දවසක් එකක් දෙකක් මෙහෙම අවබෝධ කරගත්තට පස්සේ ඔබේ හිතට මොනව ආවත් දැනෙන්න ගන්නව කාලයක් යනකොට. ඒ තව කාලයක්. ඒ කාලය කියන එක මම කියන්නේ ලොකු කාලයක්. හෙට වෙන්න පුළුවන්, තා පොඩ්ඩකින් වෙන්න පුළුවන්, පැයකින් වෙන්න පුළුවන්, විනාඩි 5කින් වෙන්න පුළුවන්. මොකද ඔබ හිත බය වෙනකොට මම මේ කියන්නේ. එතකොට දැන් ඔබේ හිතට එන දේ ඔබට මෙච්චර කල් දැනුන්නේ නැහැ. හැබැයි ඔබ මේක ක්‍රියාත්මක කරා. ඔබට හිතට තරහක් ආවම ඔබට දැනුන්නේ නැහැ. නමුත් ඔබේ තරහ භාවිතා කරලා පව් රැස් කරා. බැන්නා, ගැහුවා. ගොඩක් පව් කරගත්තා. දැන් ඔබ මේක දන්නවා. හැබැයි ඔබ දැනගත්තා. ඔබට මේක නවත්තන්න බැරුව ඇති. ඒක හරි. ඒක දෙක. නවත්තන්න බැරි වුණත් ඔබ පළමුව කරන්නේ ඔබ දකින්න මේක. ඔබ නොදන්න දේ දන්න කෙනෙක් බවට පළමුවපත් වෙනවා. ඒක මහා ශ්‍රේෂ්ඨකමක්. ඒක උසස්කමක්. වාග්යවන්තකමක්. දැනගත්ත දේ ඔබ තුල ඔබ දකිනවා. මට ද්වේෂය ආවා. මට තාම ද්වේෂය දැක්කට මේක වරදක් කියලා දැක්කට මගේ කයේ බලය මදි. මේක නවත්ත ගන්න හිතෙන් නවත්තන්න හිතෙන් අතු ගහලා දාන්න මට බලය නැහැ. එහෙනම් බල ධර්ම නැහැ මට. ඉන්ද්‍රිය ධර්ම තිබ්බට මන් තුල බල ධර්ම නැහැ. ඉන්ද්‍රිය ධර්ම කියන්නේ මේක දැනගන්න හඳුර ගන්න ශක්තිය. ඒවා තිබ්බට මට බලයක් නැහැ. මේක අනර්ථයි කියලා මටම අනර්ථය මමමනේ කරගන්නේ. මං පව් කරගත්තේ පෙර ආත්මේ මටමනේ අනර්ථය. මම්මනේ විඳවන්නේ දැන්. විඳවන කෙනෙක් මම. එහෙනම් මම මේ දැන් කරගන්නේ මටම අනර්ථයක් නේද කියලා ඔබට හිතන්න පුළුවන් දවස එනවා. ඔබට ඒ ශක්තිය කවදා හරි. මටම අනර්ථේ මමනේ කරගන්නේ. දැන් මම මේක අතහරිනවා. මේක මට අනර්ථයි. මට අවඩක්. මං අනුන්ට බනින එක මට අනර්ථයක්. මට විපාකයක් කියලා ඔබ මහා ගැඹුර කියන්නේ මෙන්න මේ පේන එකට තමයි ගැඹුර කියන්නේ. මේ නොපෙනෙනවකට තමයි අවිද්‍යාව කියන්නේ. දැන් ඔබ වෙනද නොදැක්ක දෙයක් අද දැකලා ඔබ මේ මහා ඥානයකින් කතා කරන මේ බුද්ධ වචනේ මේක මට අනර්ථයි මට අසුබයි මේ අනුන්ට බනින්න ආපුසිත මං අද ඇසුරු කරන්නේ නැහැ කියලා අන්න නුවණින් තීරණයක් දෙනවා.
යෝනිසෝ මනසිකාර කියන්නේ ඔක ඔබ දැනගන්න. ඔබ නම් කිව්වට නමේ අර්ථය දැනගෙන ඉන්නේ නැතුව ඇති. අන්න දැන් යෝනිසෝ මනසිකාරයක මනසිකාරයක් කරනවා කියන්නේ ක්‍රියාත්මක කරනවා. යෝනිසෝ කියන්නේ ආරම්භයක් දෙනවා. මානසිකාරයක් තීන්දුවක් දෙන්න ආරම්භ කරනවා. මම මේ ක්‍රියාත්මක කරන්නේ. අන්න ඔබ ජීවිතේ පළවෙනි සැරේට අවබෝධයෙන් පවක් නවත්ත ගත්තා. ඔබට දැනෙන ඔබ ලොකු සතුට. ඒ වෙලේ දැනෙන එකක් නැහැ. ඒ වෙලේ සතුට තිබුණත් දැනෙන්නේ නැහැ. හැමදේම ඒ වෙලේ තියෙන ඒවා දැනෙන්නේ නැහැ අපිට. පහු වෙලයි දැනෙන්නේ. ටික වෙලාවක් යනකොට වෙන ද්වේෂසිතක් එද්දි දැනෙනවා මට දැයසාම අමාරුයි. එහෙනම් මං ඉස්සෙල්ලා ඉඳලා තියෙන බොහොම සතුටක. ඒ සතුට මොකක්ද? උපන් අකුසලයක් මං අතහැරපු එක කියලා ඔබේ හිත තුල පෙර ඔබ අවබෝධයෙන් අතහැරපු කෙලෙස් වලින් ඔබ විඳපු සතුට දැන් එන කෙලෙස් උදව් කොට දකිනවා. දැක්කම මෙතන මහා බලයක් ගොඩනගෙනවා මේකත් අතහරින්න ඕන. ඔන්න ඔය වගේ ක්‍රමක්‍රමෙන් ඔබේ හිතේ හටගන්න පව අතහරින්න ඔබ තුල ඥාණය, බලය, බුද්ධිය කියන හැම දෙයින්ම කියන මේ බුද්ධ ඥාණය ඔබ තුල වැඩ කරයි. ඒ බුදුන් වහන්සේගේ දහමහාන හැම කෙනාටම නොලැබෙන අතලොස්සකට ලැබෙන ඉතා සුළු ප්‍රමාණයකට පෙර පින් කරපු මේ මහා කැපකිරීම කරපු පින්වතුන්ට ලැබෙන ආනිසංසය. ඔබට ඒක එහෙම පුළුවන් වුණු දවසට ඔබට හොඳට නිින්ද යනවා මන් දන්නවා. මහා ආශ්චර්යයක් ඒක. ඒ පොඩි තැනකින් පටන් ගත්ත පොඩි කෙලෙසයක් නවත්තපු ඔබට පුළුවන්කම ලැබෙනවා ඊට වඩා ටිකක් ලොකු දරුණු කෙලෙස් සිතක් දැකලා භාවිතා නොකරන්න මෙල්ල කරගන්න ශක්තියක උදව් කරගෙන පළවෙනි අත්දැකීම උදව් කරා දෙවෙනි අත්දැකීමකට යන්න ඔබට බලය ලැබෙනවා. දෙවෙනි මට්ටමේ කෙලෙස් ඊට වඩා දියුණු මට්ටමේ දරුණු මට්ටමේ කෙලෙසයක් නවත්තන්න උනොත් ඔබට බලය ලැබෙනවා. ඔබ ක්‍රමක්‍රමයෙන් මේ විදිහට කෙලෙස් මෙල්ල කර කර යනකොට ලොකු කෙලෙස් දක්වා මේ ගෙදරින් යන්න කිව්වොත් යන්න පුළුවන් තත්ත්වය දක්වා මරණකොත් මරුන් ගන්න පුළුවන් තත්ත්වය දක්වා ඔබ ඒවට පොඩ්ඩක්වත් සැලෙන්නේ නැති තත්ත්වය දක්වා ඔබේ හිත උසස් වෙනවා. මරණකොත් ඔබ පොඩ්ඩක් සැලෙන්නේ ලොකුම දේ මැරෙන එක. ඔබ ඒ වයිති නොසැලෙන තරම් හිත මහා බලයක් දක්වා හිත උසස් වෙනවා. මම මේ කියන්නේ පොඩ්ඩෙන් පටන් අරන් මහා ලොකු දෙයක් දක්වා ගෙදරින් යන්න කිව්වොත් යන්න පුළුවන් තත්ත්වයට එනවා. මේ සියලු දේවල් වෙන කෙනෙක් කියන මගේ කියලා. එයාගේ කිව්වට ඔබ වෙනස් නොවන තරම් දක්වා ඔබ හිත ඊටාම සීලවන්තයෙක්. දෙවියෝ වන්දනා කරන වස්තුවක් වෙනවා. මේ නිකන් ඇටකටු වෙලා තිබුණු දේවල් ඔබ දන්නේ නැතුව ඇති ඒ වෙලාවේ ධාතු බවට පත් වෙනවා. ඒවට වඳින්න සුදුසු ධාතු බවට පත් වෙලි වෙනයි. මොකද ඒ තැනට එන්නේ සිත සීලවන්ත කිරීමෙන් මිසක් වෙන කිසි දෙයකින් නෙවෙයි. ඉතින් එයා එහෙම ටික දවසක් භාවිතා කර කර ඉන්නකොට එයාගේ කෙලෙස් එයාට පේන්න ගන්න ප්‍රමාණය වැඩි වෙනවා. දවසට එකක් වෙනිච්ච කෙනාට දසදහස් ගණන් පේන්න ගන්න. එක් ක්ෂණයක් ඇතුළත එක සිතක් ඇති වෙලා නැති වෙනවා. අපිට නෙපෙනුනාට සිතේ ස්වභාවය ක්ෂණයක් තුළ ඇති වෙනකොටම නැති වෙලි ඉවරයි. ඊට පස්සේ එයාට කවදා හරි දවසක ඒකත් පේන්න ගන්නවා. ඒක දකින්න එක තමයි උදේවය ඥානය කියන්නේ. උදා වෙන දේ නැති වෙන එක උදේවය ඥානය. ඒ ඥාන මට්ටම් ඒවා මහ උසස්කම් සිතුවිලි ඇති වෙනව නැති වෙනව නේද කියලා නිකන් ඉද්දි හිතනවා. හිතනකොට පේන්න පුළුවන් දවසෙන් ඒක තමයි ප්‍රත්‍යක්ෂය. හිතෙන එක ඥානය. හිතන දේ පෙනෙන එක ප්‍රත්‍යක්ෂ ඥානය. ඒ තැනට එනකොට ඔබ හිතපු වෙනද හිතුනේ නැති දෙයක් හිතනවා. මේ ඇති වෙන සිත නැති වෙනව නේද? ඒ කියන්නේ ඔබ නොදැනුවත් මේ අසුරු කරලා තියෙන බුදුන් වහන්සේ දේශනා කර මේ සීල සංස්කාරය අනිත්‍යයි කියන උදාාර බුද්ධ වචනේ අනිත්‍යයි කියන වචනෙට ඔබ ආවේ වෙන රවුමකින්. ඇවිල්ලා බැස්සම ඔබට දැනුණා. එන මේ ඇති වෙන හැම සිතක්ම ඇති වෙලා නැති වෙනවා. අනිත්‍යයි නේද කියන්නේ. හිතනකොට ඔබ නිවිලා මහා නිවීමක් ඔබේ හිතේ ඔබට දැනෙනවා. සමහරට මේ මට්ටම් එනකොට හිතේ එන ප්‍රශ්න මම මේ කියන්නේ කවදාවත් ඔබට ඔප්පු වෙන්නේ නැති ඒවා මම අද ඔප්පු කරනවා. හිතේ මහා සාංකාවක් වගේ පාළු ගතියක් වගේ ඔය වෙලාවට දැනෙනවා. ඒ එපා වෙන ඔය වෙලාවට. භාවනාවත් එපා වෙනවා, දහමත් එපා වෙනවා. ඒ දහමේ අර සිත පුරුදු හැමතිස්සම ආවේගශීලී වෙන්න. හිත කැමති නෑ හුදකලා කරන්න. හිතේ ස්වභාවයක්. ඒක නොදැන ගත්තොත් ඔය තැන්වලදී එක්කෝ දහමත් දාලා ඔබ බුදු රූපක් කුඩු කරලා මහ විශාල විනාශයක් කරන කෙනෙක් වෙනවා. ඒ බුදුන් වහන්සේ මහා සූරංගම සූත්‍රයේ ලස්සනට ටික දේශනා කරලා තියෙනවා. නිසා ඔය තේරුම් ගන්න ඕන දහම යන අයට හිත නිවෙන්න යම් එපාවීම් එනවා. ඒක මේක එපාවීම් කියන්නේ කෙලෙසක් කියලා දැක්ක ගමන් ප්‍රවැතත් එන්නේ නෑ. ඒක ඇස්පිල්ලන් හෙලන වේගෙන් අයින් කරන්න පුළුවන් දෙයක් එන්නේ. ඒකත් සිතක්. වෙන මොකුත් නෙවෙයි. මේකත් සංස්කාරයක්. මේකත් සිතුවිල්ලක් කියලා හිතනකොට ආයි ඒක එන්නේත් නෑ. ඒ වගේ ඔබ ක්‍රමක්‍රමෙන් මෙන්න මේ මහා ජරා ජීර්ණ කෙලෙස් පද්ධතිය ඔබේ හිතේ තියෙන කෙලෙස් පද්ධතිය පේන ප්‍රමාණය වැඩි වෙනවා. මහා දරුණු සිතක් පවා මෙල්ල කරන්න පුළුවන් තත්ත්වයට ඔබේ හිතේ බලය වැඩි වෙනවා.
ඊළඟට ඔබට දැනගන්න පුළුවන් වෙනවා. අනුන්ට කරන්න උදව්වක් පවා හිතට එන්නේ ඒක පුණ්‍යාවි සංස්කාරයක් පිනක් කියන්නේ සිතක්. පිනත් මම වෙන්නේ නැහැ. මගේ වෙන්නේ නැහැ. මගේ ආත්මයක් වෙන්නේ නැහැ කියලා ඔන්න ඔබ පින පැත්තටත් හිත යොමු කරන්න ගන්න. මේව ඔක්කොම දාන්න. මට මේ යාචකේ දැක්කා මොකට උදව්වක් කරන්න හිතුව මේක සිතුවිල්ල. ඒ සිතුවිල්ල මම නෙවි, මගේ නෙවි, මගේ ආත්මේ නෙවි. ඔබ පව එහෙම දැකලා පව සම්පූර්ණ අතහැරියා. හැබැයි ඔබ පින එහෙම දැකලා අතාරින්නේ නැහැ. ඒක ක්‍රියාත්මක කරනවා. මොකද පින සිතක් කියලා දැක්කා. හැබැයි දැකලා පින අතාරින්නේ නැහැ. ඔබ පින ක්‍රියාත්මක කරනවා. ඒකයි මේ දෙකේ වෙනස. මේ දෙක කියන්නේ මට උමනාවුනේ. මෙතන ඔබට තේරෙනවා ඇති. එතකොට බුදුන් වහන්සේ පින කරන්න කිව්වේ අවබෝධයෙන්. අනවබෝධයෙන් කරොත් ඒක අයිති අවිද්‍යාවට. දැන් ඔබ පින දකින්න පිනත් සංස්කාරයක්. ඒක පුණ්‍ය අபிසංස්කාරය. ඒක අයිති දුකට. හැබැයි පින සංස්කාරයක්. ඒ පින ක්‍රියාත්මක කරන වෙලාවේ ඔබේ හිතේ තියෙන උපාදානස්කන්ධයක්. උපාදානස්කන්ධේ දුකයි කියලා තීරණය කරන්න බැරිනොත් පින උදව් වෙනව නැවත භවයේ උපදින්නේ. ඉපදුනොත් මේ ටික කොරව නැවත ලැබෙනවා. ඔබේ තියෙන කර්ම ටික තමයි ඔබට ජීවිතය කියලා කොහේ හිටියත් ලැබෙන්නේ. සිටුවරයෙක් වුණත්, ශක්විති රජෙක් වුණත්, ප්‍රකෝටිපතියෙක් වුණත්, යාචකයෙක් වුණත් ඔබ පෙර සංසාර දිගට කරපු කර්ම ටිකක් උපත වශයෙන් ලැබෙනව විනා අලුත් දෙයක් ඔබට කාටවත් මේ මොනම ජගතයකටවත් ලැබෙන්නේ නැහැ. එම නිසා ඔබ පින කියන එක පවා පරිස්සමෙන් පාවිච්චි කරලා පින කරන ගමන් පිනත් සංස්කාරයක්. පින කරන තැන තියෙන්නේ උපාදානස්කන්ධයක්. උපාදානස්කන්ධයේ දුකයි පින නෙවි දුක. උපාදානස්කන්ධයේ දුකයි කියලා තීරණය දෙනකොට පින කරද්දී උපාදානය වෙන්නේ නැහැ. පිනේ අයිතිකාරයෙක් වෙන්නේ නැහැ ඔබ. පිනෙන් මිදෙනවා. හැබැයි පින කරලා මිදෙන්නේ. හරි සියුම් කතාවක් කිව්වේ 7-8 සැරයක් ඔය චුට්ට අහන්න. මම ආයි කිව්වත් ওই ටිකම තමයි කියන්න වෙන්නේ. හොඳ ඕන තරම් ආයි කියන්න. පව සම්පූර්ණ අතාරිනවා ඔබ. පව දැකලා පව කරන්න ආපු සිත ක්‍රියාවෙන්ම නවත්තනවා. නමුත් පින් කරන්න ආපු සිත සිතක් කියලා දැකලා පින කරනවා. කරන ගමන් ඔබේ කරන්න ක්‍රියාව සකස් කරලා දෙනු හිත ඇතුලේ අංග 5ක් තියෙනවා. රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියලා. එහෙනම් පින කරන වෙලාවේ තියෙන ස්කන්ධ පහත් අයිති දුකටමයි කියලා දකින තීරණයෙන් ඔබ නිවනට යනවා. පින තියෙද්දී පිනේ අයිතිකාරත්වයෙන් මිදිලා පින කරත් ඔබ අයිතියෙන් මිදිලා ඔබ නිවනට යනවා. ඒකට තමයි අත්ත කුසල් කියලා කියන්නේ. අත්ත කුසල් අනත්ත කුසල් කියලා කුසල දෙපැත්තක් තියෙනවා. අනවබෝධයෙන් පින කරොත් අනත්ත කුසල් කියන්නේ නැවත භවයට එනවා. භවයට එන්න හේතු වෙනවා. අත්ත කුසල් කියන්නේ නිවනට යන්න හේතු වෙනවා. පින කරන වෙලාවටත් ඔබේ ජීවිත ක්‍රියාව තුළ සකස් වෙන්නේ උපාදානස්කන්ධ. එහෙම නොදේ මෙච්චර කලක් ඔබ අහලා නැහැ මන් දන්නවා. මේ ඉන්න කවුරුත් මම මේ කියන කතාව අහලා නැහැ. මාත් පළවෙනි සැරේට කියන්නේ. මොකද මේවා මේ පියවරෙන් පියවර එළියට එනෝනේ කොසරට කිව්වනම් ඔබට මොකක්ද කරගන්න බැරි වෙන්නේ. ඒ නිසා මුලින් ඔබ සිත නොදකපු කෙනෙක් පළවෙනි සැරේට ඉස්සෙල්ලම පව හඳුරගත්තා. පව හොඳ නෑ කියලා මෙනෙහි කරලා අනර්ථයි කියලා දැකලා පව විපාකයක් වශයෙන් මගේ පස්සේ මෙලවනවා. කරත්තේ බෙන්ද ගුණා වගේ මට විපාක ගෙනත් දෙනවා කියලා දැකලා විතර්ක කරලා ඒ විතර්ක කියන්නේ ඥාණයට එහෙම මෙනෙහි කරනකොට පව කරන්න ඇඟේ හැදෙන බලය නැති වෙලා යනවා. ඔබ පවෙන් ගැලවෙනවා. සම්පූර්ණ ඉවත් වෙනවා. ඒ විදිහට ඔබ පව නොකර දිගට යනවා. ලොකු පවක් දක්වා කරන්න තියෙන ඒව නවත්තනවා. ඒතර ඔබට කවුරු හරි බැන්නොත්, ගෙදරින් ඵලයන් කිව්වොත්, මේක මගේ කිව්වොත්, hina වෙලා ඔබට ඒකට මුණ දෙන්න පුළුවන් තත් වෙනවා. පොඩ්ඩක්වත් කලබල නොවන කෙනෙක් බවට ඔබ ඒ පව ඉස්සරහා ඔබට පව උරුම කරලා දෙන සිත ඉස්සරහා ඔබ නොසැලෙන. ඔබ ඒකට මුණ දෙන්න පුළුවන් මහා බලයක් ඔබ තුල සකස් වෙනවා. දැන් මම ඊළඟට කතා කරේ පින ගැන. ඔබට හිතෙන්න පුළුවන් මේ දේ කරන්න ඕන, මේ හොඳ දෙයක්, මේ දුප්පත් මිනිස්සෙක්, මේ මිනිසෙට මම උදව් කරන්න ඕන. මේ පහළුනේ සිතක්. සිතක් කියලා දැකලා ඒ පින නොකර ඉන්න එපා. ඒක කරනවා. කරන ගමන් ඔබ දකින මේ පින කරන තැන තියෙන උපාදානස්කන්ධය. උපාදානස්කන්ධය අයිති දුකට. උපාදානස්කන්ධ පිනට අයිති නෑ. පිනට අයිති ක්‍රියාවේ විපාකේ විතරයි. එනිසා පින කියන්නේ සිතුවිල්ල. ඒකත් ක්‍රියාවක්. පින කරන තැන මගේ හිතේ තියෙන රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියලා උපාදානස්කන්ධය. මේක අයිති දුකට කියලා මෙනෙහි කරනකොට ඔබ දන්නවා පුණ්‍යාභිසංකාරය දුක කියලා කවුද දේශනා කරේ? බුදු පියාණන් වහන්සේ. පුණ්‍යාභිසංකාරය කියන්නේ හොඳ දේ දුකටයි කියන්නේ නැවත ජරා මරණ දුක වෙනවා. ඔබ හොඳ පින් ඵල දෙන්න නම් උපදින්න එපා. ඔබ දෙයක් දුන්නම ඒකේ ආනිසංස විඳින්න උපදින්න එපා කොහේ හරි. ඉපදුනොත් ලැබෙන්නේ මොකද්ද? මරණය. උපත පස්සේ තියෙන මරණය. උපත පස්සේ තියෙන ලෙඩ රෝග වයසට යෑම, මරණය කියන ධර්ම ටික, ජරා ධර්ම ටික. ඒ නිසා දැන් නැවත ඔබ පිනක් කරලා අවිද්‍යාවෙන් පින් කරලා ලබාගත්තේ උපතක් නම් අන්න ඒකට කිව්ව අනත්ත් කුසල්. ඒ කුසලයේ තුල තියෙන අනර්ථයක්මයි. මොකද උපත අර්ථ වෙන්නේ නැහැ. උපත දුකක්මයි.
එමිසා දැන් මේ උපතෙන් බේරෙන්න නම් ඔබ කරපු පින සංස්කාර ධර්මයක්මයි උපාදාන ස්කන්ධයක්මයි කියලා මෙනෙහි කරලා පින කරන්න. ආපු උසස් ක්‍රියාව කරන්න. එතකොට ඔබ අකමැති වුණත් ඔබට පින ඵල දෙනවා. ඔබ මේ ලෝකේ ඉන්නකම් දැන් කරොත් ඊළඟ මොහොතේ ඉන්න තරම් වේගවත් වෙනවා. සාමාන්‍ය කෙනෙක් කරන පිනට වැඩිය මේම අවබෝධයෙන් ඉන්න කෙනෙක් කරන පොඩි පින දැකලා පිනත් සිතුවිල්ලක් කියලා දැකලා පින කරනවා. පින කරන වෙලාවේ මගේ හිත ඇතුළේ තියෙන සියලුම ලක්ෂණ රූප ලක්ෂණේ වේදනා සංඥා සංකාර විඥාන කියන පහම දුකයි. පින කරවන්න මගේ හිතේ පහළ උපාදාන ස්කන්ධේ දුකයි කියලා දැකලා පින කරා නම් ඔබට මේ පින ඊළඟ මොහොතේ ඵල දෙනවා ආනිසංස වශයෙන්. මොකද හේතුව ඔබ මේකේ සමුගන්න අවසාන ආත්මේ නිසා මේ නැවත උපදින්න නැති කෙනෙකුගේ චිත්ත ලක්ෂණ මම මේ කතා කරන්නේ. මේ தත්ත්වය ඔබේ හිතට එනවා ඒකාන්තයෙන්. ලෞතර බුදුන් වහන්සේ කෙනෙක් පහළ නොවන නම් ඔබට මේක අහන්න හම්බෙන්නේ නැහැ. මට කතා කරන්න මේම හම්බෙන්නේ නැහැ. අපි මේ ලෝකේ ඉන්න අනිමිසු කරන ඒවා කරයි. අනිමිසු කරන ඒවාට අපි කැමතිත් නැහැ. අපි ටිකකට හිතමු අපි ඒ මිනිස්සු කියලා. ඒ මිනිස්සු මේවා කරනවා ඇත්තේ මේ වැරදි කරනවා ඇත්තේ මේ දහම නැති නිසා. වැරදි කරන්නේ කොච්චර වැරදිද ඔක්කොම වැරදිනේ කරන්නේ. ඒ මිනිස්සු මේවා කරන්නේ කැමැත්තෙන් නෙවෙයි නොදන්න කමෙන් කරන්නේ යාට මේ දහම අහන්න පින නැතුව ඇති. එතකොට මේ ලබාපු මහඟු අවස්ථාවේදී සංසාරේ පෙරම් පුරන් ඉන්නේ ඔබනේ. ඔබ කවදා හරි බුදුන් වහන්සේගෙන් දහම ඇහුවා. අහලා නිවන් දකින්න ආස වුණා. ඔබ එහෙනම් මේ මනුස්ස ලෝකේ උපන්නේ ඔබ පෙර ආත්මෙන් අහලා බලන්න. ඔබ නැවත උපදින්න ප්‍රාර්ථනා කර නිවන් දකින්න. එහෙනම් මේ ආත්මෙ ඉපදිලා තින්නේ මොකටද? නිවන් දකින්න. ඒක ගෙනාවේ ඒ පින ගෙනාවේ ඔබනේ. රහත් වෙන කෙනෙකුගෙන් අහන්න ඔබ මොකටද ඉපදුනේ? නිවන් දකින්න. එහෙනම් නිවන් දකින්න මේ මාර්ගය අහගන්න. දැන් මේ මාර්ගේ වරද්ද ගත්තොත් නිවන් දකින්න බෑ. මාර්ගේ හරියට ඔබ නිවන මේ මොහොතේම දකිනවා. මෙහෙම හිතනකොට නිවෙනවා. හිත නිවෙනවා. කය නිවෙනවා. වචන නිවෙනවා. මේ තුන්දරම නිවෙනවා. ඔබට හිතෙන්න පුළුවන් කෙනෙක් දැක්කම මේ මිනිහා මේ ඇදහිට ඉන්න මිනිහෙක්. කවුද නරක උනේ? ඔබ නරක උනේ. ඔබේ හිත කිලිටි උනේ. අසංවරුනේ ඔබ. ඔබට පෙනුනොත් මේක සිතුවිල්ලක් කියලා. ඕන අසංවරකම මට්ටු වෙන්න ගන්න එතන ඉඳලා. අසංවරකම පාලනය වෙන්න ගන්න. ඒක මට අනර්ථයි කියලා හිතුවොත් ඒ පහළ සිත මට අවඩක් කියලා. තව ඔබ එහෙම මෙනෙහි කරන්න ගත්තොත් තව බලයක් වෙනවා මේ සිත සම්පූර්ණ සුද්ධ වෙලා යන්න. ඔබ මෙනෙහි කරන්න සිත දුර්වල වෙනවා. පාප සිත දුර්වල වෙලා අඩපණ වෙලා ඒ සිතේ පාපයන් සම්පූර්ණ සමූලඝාතනය වෙලා යනවා. ඔබ මේක අනිත්‍යයි කියලා මෙනෙහි කරොත් මේ සිත ඇත්තටම අනිත්‍යයි. හැම සිතුවිල්ලම අනිත්‍යයි. ඔබේ සිත පහළ වෙලාට හිතන මේ සිතුවිල්ල අනිත්‍යයි කියලා. ඒ කියන්නේ බුදුන් වහන්සේ ලෝකේ බලන්න කිව් මහා ගාම්භීර දාර්ශනික ඥානය ඔබට ආවොත් මේ සිතුවිල්ලත් අනිත්‍යයි. මේ සිතුවිල්ලයි දුකට. මේ සිතුවිල්ල මම හෝ මගේ ආත්මයක් නෙවි. මම නෙවි, මගේ නෙවි, මගේ ආත්මෙ නෙවි කියලා අනාත්මයි කියලා මෙනෙහි කරොත් මේ ත්‍රිලක්ෂණය. ඒක නිවන් දකින්න අවශ්‍ය මූලික අංග තුන. අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන්. සිත ක්‍රියාත්මක කරන, කය ක්‍රියාත්මක කරන, වචන පහල කරලා ක්‍රියාත්මක කරන මේ උපාදාන ස්කන්ධේ කියන ඔබ ඇඟ ඇතුලේ හැංගිලා ඉන්න මේ පස් දෙන රූප වශයෙන්, වේදනා වශයෙන්, සංඥා වශයෙන්, ඒ කියන්නේ හැඳිරීම වශයෙන්, සංඛාර වශයෙන් කියන්නේ සිත කය වචනේ වශයෙන්, විඥාන වශයෙන් විඳීම් වශයෙන්. විඥාන කියන්නේ විඳීම. මේ ස්කන්ධ පහ. මේක තේරුම් ගන්න උත්සාහ කරන්න. මම අන්න හඳ කියන වෙලාවේ මගේ හිත ඇතුලේ අර රූපෙට හඳ කියලා රූපයක් පහළ වෙනවා. ඒ අතීත දැනීම. ඒක රූපයක්. ඒ හඳ දකින්නකොට මම හඳට ආස නම් මගේ හිතට සැපක් එන්නේ. හඳ කියන රූපේ දකින්නකොට මම දැනගත්තත් නැතත් මගේ හිතට එන්නේ සුඛ වේදනාවක්. මම හඳට අකමැති නම් හඳ දකින්න වෙලාවේ මගේ හිතට එන්නේ දුක වේදනාවක්. රූපේ සමග එන්නේ මගේ කැමැත්ත හෝ අකමැත්ත. ඒක ස්පර්ශයත් එක්ක පහළ වීමත් එක්ක පහළ වෙනවා. ඒකට කියනවා වේදනාව. රූපේ සමග හිත තුල පහළ වෙන රූපේ සමග එන දැනීම වේදනාව කියන්නේ. එතකොට හිතෙන් අර රූපේ ඇසුරු කරන්න හදලා දෙන හැඳිරීම. අර හඳ. ඒක සංඥා. රූපේ වෙන්කොට හඳුනන රූපය ඇසුරු කරන්න හිතේ හදලා දෙන දැක්ම තමයි සංඥාව කියන්නේ. මේක ඇතුලේ හටගන්නේ උනට අපිට පේන එළියක හඳ කියලා. එළිය තමයි හඳ තියෙන්නේ කියලා. අවිද්‍යාවට පේන්නේ එළියේ තියෙන්නේ හඳ හිතක් කියලා පේන්නේ නැහැ. එතකොට රූප වේදනා සංඥා සංඛාර කියන්නේ සිත කය වචනේ ඇතුලේ හටගන්න හැඳිරීමට අනුව සකස් වෙන එකට කිව්ව සංඛාර. ඒක තමයි අපි විඳින්නේ ඒකට කිව්ව විඥාන. දැන් ස්කන්ධ පහක් හැදිලා තියෙනවා හඳ කියන තැන. අපි බාහිර රූප දිහා බලන් හඳ කියන තැන ඇතුලේ ස්කන්ධ පහක් හැදිලා තියෙනවා. මේක දකින්න හෝ දැනගන්න හෝ අහපු කෙනෙක් උත්තරීතරයි භාග්‍යවන්තයි. ඒක Taman තුලින් බලන්න උත්සාහ කරන කෙනා මාර්ගය යන කෙනාමයි
ඒක උත්සාහ කරද්දි පෙනෙනවා යාට කවදා හරි පෙනෙන දවසට කල යුත්තේ කරා. දකින්න ඕන දේ දැක්කා. තවත් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ දිගට පේන්න ගන්නවා. එකක් පේනොත් දිගටම පේනවා. ඔබ අන්නේ පළමුව කරන්න ඕන දේ කරන්න උත්සාහ කරන්න. මම අසවල හතුරු කෙනෙක් මගේ හිතේ මේ හතුරුකම තියෙන්නේ. මට හතුරුකම එළියේ තියෙන රූපේ නෙවෙයි මේ පටන් ගත්තේ. මමනේ මට හතුරුකම් කරන්නේ. පව් කරා මමනේ පව් කරා. මගේ හිතනේ පව් කරවන්නේ. ඒතර මං කරාම පළ දෙන්නේ මටනේ. බල්ලට ගැහුවා අඬ කැඩෙන්න අපේ කකුල කැඩුනා. දැන් කාගේ කකුලේ කැඩෙන්නේ? දැන් මම කියලා හිතන් ඉන්න මේ කයේ කකුලක් කැඩෙනවා. බත් එළවලු කාලා හැදිච්ච මේ කකුල කැඩුනම කවුද කෙඳිරි ගන්න? මේ පව කරද්දි හිතුන්නේ මට මේ විපාකයක් එනවා කියලා. නේද? බෝධිසත්වෝ බෝධිසම්භාරේ පුරද්දි හිතන්න බලන්න මේ කොයිතරම් ගැඹුරු කතාවක්ද මම මේ කියන්නේ. දේවදත්ත ඇවිල්ලා ඉල්ලනවා කච්ච සේරිවාණි ඇවිල්ලා ඉල්ලනවා ඔය රන්තලි මෙහෙට ගෙනත් දියන් කියලා. බෝධිසත්වෝ කියනවා තොටියෝ එයා 500ක් දෙන්න මේගොඩට වදින්නේ ගෝ නෑ මං 1000ක් දෙන්නම් ඒගොඩ හට වදින්න. අර වෙලාවේ ඇවිල්ලා දුන්නා නම් මේ ප්‍රශ්නේ ඉවරයි. ලෝකේ දේවල් අනුන්ට යහපතට ගත්තත් විපාකයක්මයි කියලා මේ ආදර්ශ දෙන්නේ නුවණැත්තව අහන්න හොඳට. විතර බලන්න. ඒ වෙලාවේ දුන්නා නම් දේවදත්ත පරිගන්නේ නැහැ. බුදුහාමුදුරු බුදු වෙලා කිව්වේ මට එදා ඒ ඥාණය මදි. පාරමිතාවේ මුල නිසා මට එච්චර ශක්තියක් භාග්‍යතුන් වහන්සේ කියලා තිබුණ නැහැ. ඒ නිසා මං ඉල්ලුවත් එයා 1000ක් දෙන්නම් තොටිය මෙහාට පදින්න කිව්වා 1200ක් දෙන්න නැහැ මං 1500ක් දෙන්නම් එහා පැත්තට පදින්න කිව්වා. ඒතකොට වෛරය වැඩි වුණා. මං 2000ක් දෙන්නම් මෙහාට මං 2500ක් දෙන්නම් එහා පැත්තට යන්න කිව්වා. තොටිය මං කියන එක ඇහුවා. වැලිතරේ හිටපු සේරි වාණිජ ඒ කියන්නේ දේවදත්ත වැලි අහුරක් උඩ දාලා කිව්වා වැලි අහුරක් ගන්න ඉපදින ආත්මයක් ගන්න පලි ගන්නවා කියලා දුක වැඩි කමට ආසා වැඩි නම් දුක වැඩි නම් ශරීරයට දරන්න බෑ මැරෙනවා මල මැරිලා ගිහිල්ලා මහා වෛරයෙන් උපන්නා බලන්න සංසාර ඉවරද වැඩේ කියලා එදා කියන බුදුන් වහන්සේ බුදු වෙලා කියනවා මම දේවදත්ත නිර්මාණය කරගනිද්දී ඒකේ වරද මම බාර ගන්නවා කියලා එහෙම නිසායි දේවදත්ත අසරණ මේ සංසාරේ කවුරු හරි දෙයක් ඉල්ලනවා නම් ඔබේ දෙයක් ඉල්ලනවා නම් ඔබට නිදහස් වෙන්න තියෙන දේ යාට දෙන එකමයි. නමුත් අපිට දෙන්න බලය හැදිලා නැතිකමට අපි තර්ක කර ඇති. අපි උපන්නේ අපේ දේ රැක ගන්න කියලා අපි මේ තර්ක කරනවා කියන්නේ බුදුහාමුදුරන්ගේ ධර්ම විසි කරලා අපි තර්ක ඔස්සේ අපි ජීවත් වෙන්න ක්‍රමය බලනවා ඇති. නෑ ඔයා ගන්න කියලා දීලා නිදහස් වෙන්න. අන්නේ එහෙම පුළුවන්කම කවදා හරි ඔබට එනවා. මම ඒකනේ කිව්වේ ඔබ මරනවා කියලා ඉදිරිපත් වුණත් ඔබ තැති ගන්න නැති දවසක් එනවා. ඔබට ගෙදරින් යන්න කිව්වත් ඔබ ගෙදරින් යන්න පුළුවන් දවසක් ඔබට එනවා. මම කියන්නේ ශාස්ත්‍රුන් වහන්සේගේ භාග්‍යතුන් වහන්සේගේ දහම. ඒ පුළුවන්කම එනකන් අපි අසරණයි. පුළුවන්කම එනකන් අපි රැස් කරන්නේ පව්. බලන්න ඇත්තද නැද්ද මේ කතාව. කාටවත් පක්ෂපාතී කතාවක් නෙවෙයි. කවුරුත් විඳින විපාකයක් ගැන මේ කතා කරන්නේ. නොදැන හෝ දැන මේ විපාක විඳිනවා. ඉතින් බුදු භාග්‍යතුන් වහන්සේ දා සේරිවාණිජ කච්චපුට කතාවේදී සේරිවාණිජ ජාතකයේදී සේරිවාණිජ නම් අපේ භාග්‍යතුන් වහන්සේ මේ කච්චපුට නම් භාග්‍යතුන් වහන්සේ සේරිවාණිජ නම් හොසොරාට කියන්නේ සේරිවාණිජ. එතකොට සේරිවාණිජ කියන දේවදත්ත ඉස්සරහා ඉල්ලපු දෙ දෙන්න බැරි වුණාම හදාගත්ත හතුරා බුදු වෙන ආත්ම වෙනකන් 48 සැරයක් පලි අරන් තියෙනවා. 48 සැරේ දේවදත්තයන් 8 සැරයක් මහ පොළොව පලං අවීචයට ගිහිල්ලා තියෙනවා පලි අරන් 40 සැරයක් අවීචී ඉපදිලා තියෙනවා. මහ පොළොව පලාගන්නේ නැතුව අවීචිය පහළ වෙලා තියෙනවා. කල්පයක් ආවිෂ තියෙන ඊටාම දරුණු විපාක තියෙන කටුයිඹුල් තියෙන ගිනිලෝදිය බොන්න ලැබෙන අපි අවීචිය 40 සැරයක් උපදිනවා. 8 සැරයක් මහ පොළොව පලන් යනවා. 9 වෙනි සැරේ 49 වෙනි සැරේ බුදුණු ආත්ම හතුරුකම් කළා මහ පොළොව පලන් අවීචියට යනවා. මොනතරම් අපරාධයක්ද කරගත්තේ මේ පැත්තක යන දෙයකට බලන්න. ඔබට හිතෙනව නේද මේ රන්තලියක් යකඩ කෑල්ලකට අපිට වටිනවා කියලා අපි හිතන මේ යකඩ කෑල්ල දෙන්න බැරි එක අපි කියනවා මගේ දේ මමයි ගත්තේ මම සාධාරණයි කොහෙද සාධාරණේ තියෙන්නේ බුද්ධ චරිතයෙන් බැලුව ගමන් ඔප්පු වෙනවා. ඉතින් අපේ බැරිකමට අපි කරන මෝඩ තර්කයක් විතරයි මේක මගේ දේ කියලා. මගේ දේ කියන තැන තියෙන ඔබ උපදින්න හේතුව. ඉපදුනොත් මැරෙනවා. ඉපදුනොත් ඔබ ලෙඩ වෙනවා. ඉපදුනොත් ඔබ වයසට යනවා. ඔබ අකමැති දේවල්මයි ඔබට ලැබෙන්නේ. ඔබ කැමති එකක්වත් ලැබෙන්නේ නැහැ. ඔබ රස්සාවක් ලැබුණොත් ඔබට පෙස්සන් ගහන අය පහළ වෙනවා. ඔබ පෙර ආත්මවල කරපු අනුන්ට ගහපු පෙස්සම ඔබට කැරකිලා මේ ආත්ම වෙනවා. ඔබ රස්සාව ගත්තොත් ඔබ ඒකේ පඩි නෑ. තේරුණාද? ඔබ රස්සාව ගත්තොත් ඔබ ස්ථිර කරන්නේ. මොනතරම් විපාක තියෙන තැනකද අපි මේ ඉන්නේ? අපි පාඩුවේ ඉන්න හැදුවොත් අල්ලපු ගෙදර කෙනා අපිට විරුද්ධව උසුළු විසුළු කරනවා. අපිව උසි ගන්නවා. කොහෙද මේ ලෝකේ හොඳ?
සියල්ල දුකයි කියලා දේශනා කරාම අපිට නොපෙනෙන නිසා අපිට නොසිතන නිසා අපිට පේන්නේ නැත්තේ. නැත්තම් මෙහෙම හිතනකොට අපි හරි සංවරයි. අපි පව් නොකරන්න පෙළඹෙන කෙනෙක් වෙනවා. මෙහෙම මෙනෙහි නොකර නිසා අපි පව් කරේ. මෙනෙහි කරන එකට කියන්නේ දහමේ හැසිරෙනවා කියලා. මෙනෙහි කරන්න පව් කරන්න එන ගති අපේ ජීවිතෙන් අයින් වෙනවා. මේ සංසාරේ බෝධිසත්වයන් වහන්සේ මීහරකේ වතුර බොන තැන ඊට යත්තාවෙන් ඊට ටිකක් එහයි. මීහරක ඉන්න නොදක බෝධි සම්භාරේ පුරද්දි ඒ කියන්නේ පෙරුම්දම් පුරද්දි පෙරුම් පුරන ආත්මේ 550 ජාතකයේ තුල උන්වහන්සේ ඒගොල්ලට යනවා ඒ ඉහළ කුඹුරකින් පල්ලෙහා මීහරක වතුර බිබී ඉඳලා තියෙනවා. හැබැයි එතනින් මඩ වතුර ගියේ නෑ. මීහරක වතුර බොන ඉස්සෙල්ලා උන්වහන්සේ ගොඩ හොයලා ඉවරයි යාට. දුර වැඩි නිසා මඩ වතුර එතෙන්ට ආවේ නැහැ. නමුත් කෙනෙක් යම් උසස් වැඩක් කරනකොට කන බොන තැනක දඟලන්න එපා කියන කර්මය ඔප්පු කරමින් උන්වහන්සේ බුදු වුණු ආත්මේ පිරිනිවන් පාන්න යන ගමන් කුක්කුට නදිය ළඟදී යනකොට වතුර තිබහාවම වතුර ටික මඩ වෙන්න යන නිදා කර්ම එතෙන්ට එනවා විපාක වශයෙන්. දැන් හිතන්න කර්මය කොහොමද කරපුවා විපාක අපිට මේක ගලපන්න බැරි කර්මෙ තියෙන්නේ. අපිට ගලප ගන්න පුළුවන් වුණත් වීරිය මදි අපි කරන ක්‍රියාව අපිට නවත්ත ගන්න. අපි හිතනවා අපි නිකන් සෙකන්ඩ් වෙනවා කියලා. අපි එහෙම නිකන් බොරු වචනයක් දාගෙන පව කරන්න කැමැත්ත උපදවගෙන අපි අනන්ත පව කරනවා. අපි මොකටද හැල්ලු වෙන්නේ මේ මිනිස්සුන්ට? නේද? අපි නිකන් උසස් අය. අපි උසස් නෙවෙයි ඇත්තටම පහත් අය. පහත්කම තමයි උසස්කම කියලා හිතන එක. එතකොට අපිට කවදා හරි දවසක මේ සියල්ල අතාරින්න බාහිර දේවල් නෙවෙයි මම කියන්නේ. හිතේ පහළ වෙන මේ පව් කරන්න එන සියල්ල අතාරින්න පුළුවන් මහා බලය. ඒක තමයි ලෝකේ තියෙන ශක්විති රජකමට වැඩිය දෙදෙව්ලොවට අධිපති සක්දේවතු පදවියට වැඩිය වටිනවා කිව්වේ. පටක්ඛ්‍යායික රජ්‍යන සග්ගස්ස සමනේනවා සබ්බ ලෝකාධිපච්චේන සෝතාපට්ටි පලංවරා. සෝතාපට්ටි කියන්නේ මෙන්න මේ සූපත් වෙන මෙන්න මේ දුකෙන් නිදහස් වෙන මාර්ගයේ උතුම් කියලා බුදුන් වහන්සේ දේශනා කරා මේ සියලු රජකම් වලට වැඩිය. දේවතලවල ඉපදීමට වැඩිය ශක්විති රජකමට වැඩිය මොකද්ද උතුම්? උපදින සිත අතහැරලා දාන්න පුළුවන්කම. අන්න අතහරින්න කිව්වේ ඒක. අපි අතහැරලා තියෙන පිට තියෙන බඩු මුට්ටු අතහැරියා කියන එක අල්ලගෙන ඉන්නේ. ඒක නිසා අපි අතහැරලා නැහැ. අතහැරපු ටික හිත ඇතුලේ අල්ලන් ඉන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කර විදිහට යම් කිසි කෙනෙකුට සිතක් පහළ වෙත්ම ඒ මොහොතේ පේනවනම් මේක සංස්කාරයක් උපාදානස්කන්ධයක් මම මේක අතුරු කළ යුතු නැත. මට අනර්ථයක්මයි මට කරගන්න හතුරුකමක්මයි මගේ හතුර මම්මයි වෙන කෙනෙක් නෙවෙයි මං කරපු පව් මං ගෙවන මිසක් අනුන්ගේ පව් මම මොකටද කිව්වා. මම පව් කරන තැනක හිටියා කියන්නේ මං කර ටික. අපි හොඳට තේරුම් ගනිමු මේ ටික. මේවා දැහුවම නම් එක කිරි වැටලෙයි. ඊඩාඩි දායි. සමහරට අකමැතිත් ඇති හංගින්. හොඳ කියනවනේ හංගින්න කැමති මේ කට්ටිය. මේ උඩ පැන මං හොඳ මේ කියන්නේ. මතකයි ඔබට සාමාවතී ඇතුළු බිසවරු කාශ්‍යප බුද්ධ ශාසනේ. එයාගේ ඒ සිටුවරියා. එයාට හිටියා යහළු ඉහෙලියු 500ක් 499 මෙයා 500ක් මෙයාගේ දැසිදස් සේනාව කොහොමද ඉතින් උසස් කෙනා වටේට පිරිස ඉන්නවනේ මෙයා නාන්න ගියාම ඉන්දියාවේ ඉතින් පොඩස් කාලයකට සීතලයිනේ හැම බුදුන් වහන්සේ කෙනෙක් යටතේම හැම බුදුරෙන් පහළ වෙන ඉන්දියාවේ ඒක තමයි ජම්බුද්වීපය කියන්නේ ජන්මය ලැබුණ උත්පාදයෙන් ලැබන රට ජම්බුද්වීපය ඉන්දියාව ඒ රටේ මේ උන්වහන්සේ මේ උත්පත්තිය ලැබන කාලේ කාශ්‍යප බුදුහාමුදුරගේ කාලේ මේ සිද්ධිය සිද්ධ වෙන්නේ දාන්න ගියාම සීතලයි සීතල නිසා මෙයා ගිනි ගොඩක් ගැහුවා ඉන්දියාවේ සීතල වුණාට වියලි පරිසරය වේලිලා ඔබ ගියපු අය දන්නවා ලෝකේ තියෙන අමුතුම පරිසරයේ තියෙන ඉන්දියාවේ දවල්ට සීතල හැබැයි කට්ටට පායනවා අවුරුද්දට වහින්නේ මාසෙකමාරයි මේ වහින්නේ නැහැ තවත් මුළු ඉන්දියාවටම එහෙම එතකොට අර ගොල්ලන් කරේ ගඟේ නාල සීතල නිසා නාලේ උරාම ගිනි ගොඩක් ගැහුවා. ගිනි ගොඩ ගහන තැන 499 බලන් හිටියා. බලන් හිටියා කියන්නේ අනුග්‍රහය දුන්නා. හිතෙන් මිදෙන ක්‍රමේ දන්නෙත් නැහැ, කයින් මිදෙන ක්‍රමේ දන්නෙත් නැහැ. මේ පෙරම්පරාගෙන ආපු නිසා සෝවාන් වෙන ඥාන තිබුණු නිසා උදේනි රජුරුවන්ගේ බිසෝරු අන්තපුරේ බිසෝරු මේ 500 මේ ආත්මෙත් උපදින්න උසස් තැනක දහමහල සෝවාන් වෙලා හිටියා. සෝවාන් වෙලා හිටියට අර කර්ම එනවා. මතක ඇති ඔබට මාගන්ධියා මේ කට්ටිය රජවාසලේ ඉද්දි කුමන්ත්‍රණය කරලා එයා තමයි රජුරුවන්ගේ ප්‍රධාන බිසව මේගොල්ලන් මේ අන්තපුරේ ඉතිරි බිසවවරුන්ට විරුද්ධව සිතෙන්න යන අතනින් සිත පයාට පහල කරන්නේ මේ අනුන්ගේ කරුමයක් කරගහන්නේ මේ අයිතුයි මාමයි එකතු වෙලා මුළු ශාලාවම ගිනි තියනකොට 500ම ගිනි ගන්නව කොහෙන්වත් එළියට එන්න බැරි වෙන්න. එතකොට ළඟ හිටියත්
අනුබල දුන්නමයි කොච්චර අමාරුද බේරෙන්නේ. ඒකයි බුදුන් වහන්සේ සියලු සංස්කාර දුකයි කියන්නේ. අපිට මේ ටික තේරෙනවා නම් අපි මේ ලෝකේ ඉන්න අනිත් අයගේ මට්ටමේ නෙවෙයි අන්තිම උසස්. අපිට තේරෙනවා නම් එදාට මේ ලෝකයට සමාන නෑ අපි. එකට හිටියට මේ අයගෙන් වෙන් වෙලා ඉන්නේ. මේ අනිත් අයගෙන් වෙන් වෙලා ඉන්නේ. මුතු බුදුන් වහන්සේලා තින්නේ මේ ලෝකෙින්. රහතුණු පටාචාරය ඉන්නේ මේ ලෝකෙමනේ. සරියුත් හාමුදුරුවෝ මොගලන් හාමුදුරුවෝ හිටියේ මේ ලෝකේ අනිත් අය අතරනේ. ඒ වගේ ඔබත් කවදා හරි දවසක ඔබේ හිතට එන අදහස් අතහරින්න පුළුවන් දවසට ඒ ඉන්න වෙන්නේ ගෙදර. ගෙදර ඉඳී. හැබැයි ඔබ පව දකින්න, පව කරන්න හිත එනකොටම දකින්න. ඔබට පුළුවන්කම ලැබෙන එක අනර්ථයි කියලා මෙනෙහි කරන්න, මෙනෙහි කරලා ඒකේ බලය බිඳලා දාන්න, පාපේ බලය බිඳලා සම්පූර්ණ අතහැරලා දාන්න මහා බලයක් එනවා. එහෙම ටික දවසක් යනකොට සියලුම සිතුවිලි පේන්න ගන්නවා. සබ්බ සංඛාර කියන මේ බුද්ධ වචනේ, සබ්බේ සංඛාරා කියන බුද්ධ වචනේ සබ්බ සංඛාර සමතෝ සබ්බූපදී පටිනිස්සග්ගෝ. ගිරිමානන්ද සූත්‍රයේ එහෙම කියපු සබ්බේ සංඛාරා දුක්ඛා කියලා දේශනා කර එතන මේ හැම තැනම කියන සියලු සංස්කාරය හෙවත් සියලු සිතක් කයකට සම්බන්ධ වෙන තැන, සිතක් වචනයට සම්බන්ධ වෙන තැන, සිත මුල් කොට කය වචනේ හැදෙන තැන පේන්න ගන්නවා. ඒ සංස්කාර පේන්න ගන්නවා. සබ්බකාය පටිසංවේදී කියන්නේ ඔන්න ඔතෙන්ට සංවේදී වෙනවා කියන දැනෙනවා කියන එක දැනෙන්න ගන්නවා. ඒ ඥානය අර මට්ටමින් පල්ලෙහාට එනකොට එනවා. ටික දවසක් යනකොට එනවා. එන කෙනාට මෙහෙම කෙනෙක් දිහා බලන් ඉන්නකොට හිත මෙහෙ පේන ඔය පැත්ත පේන්නේ නැහැ. ඔය පැත්ත පේන්නේ අඩු වෙලා. වැඩි වෙලා පේන්නේ මේ පැත්ත. සිත පැත්ත වැඩි වෙලා පේන්නේ. ඔව් නිවිලි කරයි. ඔව් නිවා ගත්තා. අවබෝධයෙන්. ඌ ගැලවුණා. ඌ විතරයි දන්නේ. ඔහු වටා දෙවියෝ රස්සල ඉන්න ඔහුට වඳිනවා. අනික් කෙනාගේ පැත්තක්වත් බලන්නේ නැහැ. ඒ නිසා යම් කිසි කෙනෙක් මෙතන මේ කියන දහම් ඇස පහල කරගත්තොත් අමාරු දෙයක් වුණත් පහල කරගත්තොත් ඔබ නැවත නොමරන තැනක පහල වෙනවමයි. ඒ කියන්නේ අජරාමරයි. ජීවත් වෙද්දිම අජරාමර භාවය ඔබේ ජීවිතය හදාගත්තා. නැවත මේ කුහක සසරට එන්නේ නැහැ. එයා මේ කුහක සංසාරයෙන් ගැලවිලා ඒ බුද්ධ පුත්‍රයන් වහන්සේලා ඉන්න භූමියේ නොමරෙන තැන පහළ වෙන්න එයා යනවා. ඒ සඳහා යා කරේ බුද්ධ වචනේ ජීවිතෙන් ගලප හිටියා. සංස්කාර විදියට බැලුවා, උපාදානස්කන්ධ විදියට බැලුවා, සිතුවිල්ලක් විදියට බැලුවා. බල එයාගේ හිතේ බලය වැඩි කරගත්තා. හිතේ බලය වැඩි කරගෙන එයා සංසාරයෙන් ගැලවුණා. දැන් එයා ඔබ දන්නවා එයාගේ හිතයි කයයි දෙක වෙන් වෙලා ඉන්නේ. ඕනනම් වෙන් කරන්නත් පුළුවන්, එකතු කරලා වැඩ කරන්නත් පුළුවන්. වෙන් කරන් ඉන්නකොට කිව්වා දැහැන්ගත වුණා කියලා. ඔය අදහන්නේ පළවෙනි සැරේට ඔබ. හිත කය දෙක වෙන්කට හිතට එන අදහස කයට එන්නේ නොදී විසංකාරගතං චිත්තං කියන මට්ටමට හිතපත් කළා. සංස්කාර විදියට බලමින් ඉන්න විසංකාර උත්තමයා සිත කයට එන්නේ නොදී කයෙන් මිදෝගෙන කය කරන පව කයින් වෙන පවෙන් මුදෝගෙන සිතෙන් කියපු දේ සිතෙන් වෙන වචනෙන් මුදෝගෙන ඉන්න තැන ඔබ දන්නවා ආර්ය අෂ්ටාංගික මාර්ගේ කයින් වෙන පවුනේ සම්මා කම්මන්ත වශයෙන් තියෙනවා. වචනෙන් වෙන පවු නැති සම්මා වාචා කියලා තියෙනවා. අන්න එතෙන්ට එනකම් මෙයාගේ හිත උසස් වෙනවා. එතකොට එයා බොහොම සතුටින් ඉන්න කෙනෙක්, බොහොම සතුටුයි එයාට. එයාට හිතෙනවා අයියෝ මං ඉස්සර කරපුවා. එයාට අන්න අතීතය ගැන පසුතැවීමක් එනවා. විනේ වෙන්නේ නැහැ එයාට. එයා දන්නවා මං දැන් මිදිලානේ. දැන් එයාට ඕන ඉක්මනින් මේ කය අතාරින්න. මොකද කොයි වෙලේ කරපු එකක් විපාක දෙයද දන්නේ නැතිකම දැන් එයාට බය එනවා. සංසාර බය එන්නේ මේ ධහම දන්න කෙනාට. අනිත් කෙනා බය ඉන්න විදියක් නැහැ. ආවම එයා ලෙඩ වෙලා ඉස්පිරිතාලේ ඉන්නවා විතරයි. එයා ඉතින් ලෙඩ ඇඳේ කකුල් එල්ලගෙන එහෙන් කටු ගහලා මෙහෙන් ගහලා ගැම් ගහලා අර දප්පි ගහලා කුරුකුරු ගාලා මේකක් යනවා. ඕක දිහා බලාගෙන ඉන්නවා. විතරේ හො අනිත් මිනිස්සු අඬ වටේට අඬා වැටෙනවා. මෙයාට ඒ ප්‍රශ්නයක් නැහැ. මෙයා හරි බයයි ඒව වෙනවා කියලා එයා දන්නවා. මේ ඉපදුලා තියෙන්නේ පෙර පව් ගෙවන්න මිසක් පින් පළ දෙන්නත් පව් විපාක දෙන්නත් උපන්න මිසක් පින් පළ දෙද්දිත් ඔබට ලැබෙන්නේ මරණ කය. පින් පළ දෙද්දි ඔබට ලැබිලා තියෙන්නේ හතුරු බලවේග විසින් ඔබව මඩලන කය නැද්ද කියලා බලන්න. ඔබ පින් කරලා නැද්ද? ඔබ වගේද පින් අඩුවෙන් කරපු අයට දේවල් නැත්තේ? දේපල අඩු. ප්‍රශ්න වැඩි පින් අඩුවෙන් කර අයට. පින් වැඩියෙන් කර ඔබටත් ඒ ප්‍රශ්නම තියෙනනම් එයාටත් තියෙනවා නම් අපේ පිනේ ඇති අර්ථයෙන් කොහොමද? අපි මේ දෙකම දාලා යන්න ඕනේ නේද? කියලා ඔබේ හිතට මම මේ කියන දේ ඥානයක් ලෙස එයි. කවදා හරි එයි. එදාට ඔබට තේරෙනවානේ මම විතරක් ගැලවිලා මදි. මේක තව එක්කෙනෙකුට කියලා එක්කෙනෙක් ගලවන්න නැහැ නම් මං යුතුයකම කරා බුදුන් වහන්සේට කරන සේවය එච්චරයි. ලෞතර බුදුන් වහන්සේ කෙනෙකුට අපට සේවය කරන් තියෙන එක ක්‍රමයකටයි මාය ධම්මානුධම්ම පටිපත්තිය බුද්ධං පූජේමි බුදුන් වහන්සේ කරන පූජා සත්කාරයේ මේ ප්‍රතිපදාව කියලා දෙන එකමයි.
හිත සිල්වත් කරන හැටි කියලා දෙන එක. හිත සමාධිගත කරගන්න හැටි මේ කෙලෙසුන්ගේ හිත මුදව ගන්න හැටි කියලා දෙන එක. කියලා ඔබේ හිත මහා බලවත් වෙනවා. පරිපූර්ණ වෙන මේ හිත. මොකද දෙවියන්ටවත් කවදාවත් අහන්න ලැබෙන්නේ නැහැ බුද්ධ වචනේ. බුදුන් වහන්සේට ගරු කරන කෙනෙක් ඉන්න තැනකින් හැර බුදුන් වහන්සේ උදෙසා පහළ වූ කෙනෙකුගෙන් හැර මේක අහන්න වෙන්නේ නැහැ. ආත්මාර්ථකාමී මිනිසුන්ගේ මේ වචන ඔබට අහන්න හම්බෙන්නේ නැහැ. ඔබ මෙච්චර කල් ජීවත් වුණා ඇහුවද මේ වචන අහන්න ලැබුණා. ඔබට පව් කරන්න එපා කියලා ඔබ අහලා ඇති වුණ තරම් සබ්බපාපස්සා කරන අහලා ඇති. ඔබ දැන් ගෙවන් කරපු පව. ඔබේ හිස කකියනවා නම් මේ ඉස්සර කාට හරි ඔරවල ඇති. ඔබට හිතෙන්න ගන්නව කවදා හරි. නේද? භාග්‍යතුන් වහන්සේ මරපු මාළු ටිකක් දිහා බලලා බුදු වෙන්න පෙර පයරමිතා පුරණාත්මෙදී අපේ බාප්පට මාළු අස්සන්න වැඩි වුණා කියලා හිතුණ විතරයි. එතකොට මාළු මැරිලා. මැරිච්ච මාළු ටික දැක්ක එකේ විපාකේ හිසේ කැක්කුම බුදු වෙලක් තිබ්බා. තුනටි අමාරුවක් තිබුණා සෙල්ලම් කරන කාලේ කෙනෙක් දිනින්න උමනාවෙන් බිම ගහපු එක මල්ලව පොරසූරෙක් වෙලා ඉති. තුනටි අමාරු බුදු වෙලක් තිබ්බා. මේ කියන්නේ ඉපදෙන්නේ කර්ම විපාක දෙන්නම තමයි. මේ කයක් නම් කර්මයමයි. කර්මජ කය කියලා කිව්වේ. මේ කය කර්මෙන් හැදිච්ච දෙයක්. පින් කුසල කර්ම, පව් අකුසල කර්ම දෙකකින් හැදිලා තියෙනවා. පින් කරන ලැබුණු මේ කය ලෙඩ වෙන්නේ නැද්ද? මෙතන ඉන්නව ලෙඩ නොවේ නේද? ලෙඩ වෙනවා. සමහර ලෙඩ තියෙනවා වසංගතමයි. මැරෙන්න මේ නේද? සමහර ඒවා තියෙන විඳවන්නේ නෑ. සමහර ඒවා තියෙනවා අපිට රිදවල යන ඒවා. සමහර ඒවා පොඩ්ඩක් දන්නල යන ඒවා. ලෙඩ විවිධ වර්ග තියෙනවා. අද තමයි මේ අහන්නේ මම තිබුණාට දන්නේ නෑ. සමහර ඒවා මැරෙන්න මේ නේද? මාරාන්තික රෝග. සමහර ඒවා වෙනවා විඳවන්නේ නෑ. මැරෙන්නේ නෑ විඳවන. සමහර රෝග තියෙනවා අපිට දන්නල යන්නේ නෑ. නේද? එහෙම නැති. සමහර වෙලාව අපි සැකෙන් තියෙන ඒවා හැදේද දැන් මේ දවස්වල කොරෝනා හැදේද කොරෝනා නිින්ද ගියක් කොරෝනා හුස්ම ගත්තත් කොරෝනා වතුර බිව්වක් කොරෝනා අත්සබන්දාලා හේදුවක් කොරෝනා දැන් කොරෝනා හැමතැන ඔබ බච්චන කොටත් කොරෝනා ගැන සැකෙන් ඉන්නේ දැන් බලන්න කොච්චර විපාකයක්ද කියලා පාරේ යන්න නෑ ඈ ගෙයි එහෙම ඉදින්න තහන අඩි එක යාර එකමාරක් දුරින් ඉන්නලු දැන් මේ නීතිත් දාලා දැන් මේ නීතිය ආව ඔබේ කර්මෙට නෙමෙයි නේද කර්මය එන වෙලාවට සමූහ කර්ම කියලා එකක් තියෙනවා. අර ඒක තමයි අර පිරිස සාමාවතී විශ්ව ඇතුළු පිරිස සමූහ කර්මයක් විඳින්නේ. දැන් අපි මේ සමූහ කර්මයක් මේ විඳින්නේ. දැන් අපිටත් අයිති මේ වඳුරු නීතිය මේක වඳුරු නීතිය. කැලෑ නීතියනේ. මේ නීතියට අපි යටත් උනේ අපි ඉපදුණු නිසා. අපි ඉපදිලා තියෙන්නේ මේ ලෝකේ බණේ නොමැරෙන තැන උපදින්න අවශ්‍ය බුද්ධ වචන ක්‍රියාත්මක කරලා නැහැ පෙර ආත්මේ. එහෙනම් අපි පෙර ආත්මේ දියුණු නැහැ. දියුණු නම් අද මෙතන මෙහෙම ඉන්න බෑනේ මේ ලෙඩ වෙච්ච කයක් උස්සගෙන. ඔළුවක කියන නිදිමත කයක් කෑවත් නිදි, නොකෑවත් නිදි, නිකනුන් නිදි, දවල්ටත් නිදි, රැටත් නිදි, වාඩි වුණත් නිින්ද යනවා. බිත්තියක් දැක්කත් හේතු වෙන්න හිතෙනවා. බිත්තියක් තියෙනවා කාන්දම් වගේ තෙන්ට ඇදිලා යනවා ගිහලා එක උරයක් හේතු කරගන්නවා. ඒ පැත්ත නිදි. මොකක්ද මේ ජරාවේ ඇති බලන්න බොරුටක මේ කියන්නේ. ඉතින් ජීවිතේ මොකද නිදාගන්න එක සැපද? නිින්ද සැප මොනවද ලැබෙලා තියෙන්නේ මේ ඇයිට? අද ඔබ හිතන්නේ නිින්ද සැපයි කියලා. බුදුහාමුදුරුවෝ ඉස්සන් නිින්ද දුකයි කියලා. අපි කවදාවත් නිදිමත එනකොට හිතුවේ නෑ මේ එන්නේ දුක කියලා. අපිට තව තියෙන දුක නසන්න ගොඩාක් දැනගන්න මම අදට අදාළ මේ පොඩ්ඩක් කියන්නේ. මේ සියල්ල දුක. ඒ නිසා කවදා හරි දවසක මේ ඉපදිලා අපි විඳින අකටයුතුකම් ටික අපි විඳලා කියන්න කෙනෙකුත් නැහැනේ. අපේව අහන්නෙත් නැහැනේ අනු. මොකද මම කැමතියි මගේ ප්‍රශ්න මත ඉවසා ප්‍රශ්න ගොඩක් ගන්න. මං ගිහිල්ලා මගේ තියෙන ප්‍රශ්න ටික කියන්න ගත්තොත් ඒ මිනිස්සයා සමාජයට එක්ක සයිනක් ගහලා මැරෙන්නේ නැත්තම් මම මරන්න දාන්නේ. අහන් හිටියේ බුදුහාමුදුරුවෝ විතරයි. පටාචාරයි දුක කියද්දි කවුරුත් ගහලා එළෙව්ව ගල් ගහලා එළෙව්ව ඉන්දියාවේ හොඳයි කියන ආගම් 62ක් තියෙද්දි. මනුස්සත්වයේ තියෙක ඉන්දියාවේ ගල් ගැහුවා. අනේ බුදුන් වහන්සේ කියනකම් ඔක්කොම අහන් හිටියා. උන්වහන්සේ විතරයි අහන් ඉන්නේ. කිසා ගෞතමී මේ මරණයට පණ දෙන්න කියද්දී අහන් හිටියා. මිනිස්සු පිස්සියක් කියලා එළෙව්වා. එතකොට මිනිස්සු ගාව මේ අපිට මනුස්සකම ලැබෙන්නේ නෑ ලැබෙන්නේම නෑ. මතක තියාගන්න නොලැබෙන ලෝකෙක ඉපදිලා මනුස්සකමක් හොයන්න එපා. ඔබට ත්‍රිවිල් එකක් ඇති ඔබ හයර් එකක් යනවා. ඒ අය කීයක් ගන්නවට කැමතිද? 100කට 60ක් ගන්නවට කැමති නේද? 100 හයර් එකට 110ක් ගන්නවට කැමතිද? 100ක් ඉල්ලනවට කැමතිද? ඔබත් එහෙමයි නේද?
ඔබත් හයර් එකක් ගිහලා අඩුවෙන් ඉල්ලනවට කැමති නේ. මම මේ උපමා වෙන්නේ අපි සංසාරේ මොනතරම් දුක් කන්දරාවක් නොදැන නපුරු විදියට විඳිනවද? හැබැයි මේක දන්නේ නැහැ. හැබැයි විඳිනවා. ඉතුරු සල්ලි ලැබෙනවට ඔබ කැමති බස් එකට දීලා. ඒකොන්තසර මාත්‍ය කොච්චර කැමතියක්ද ඉතුරු සල්ලි නීල්ලනවට? කී දෙනෙක් කී පැත්තකින් දුක් විඳිනවද? නේද? ඉතුරු සල්ලි දුන්න කොලේ පොඩ්ඩක් ඉරිලා. දැන් හොඳද මුණ අපේ? කාසි හම්බුණා කාසි බුලක් කියලා වගේ දෙයක් ගෑවිලා තියෙනවා ඊයා. මේ කාලේ නම් අල්ලන්නෙම නැහැ කොරෝනා කියලා. සබන් කෑල්ල සාක්කුවේ දාන්න යන්නේ. දැන් සබන් කෑල්ල සාක්කුවේ දාන්න ආයෙත් මොකද්ද ඒක බල්කයක් දාගෙන. යන්තම් S2 විතරක් පේන මොන මිනිස්සෙක්ද කියලා හොයන්න බෑ. දඩුවම නියමයට හම්බෙලා ඔරෙකට උනා ගෙදරට ලස්සනට කොරෝනා. කොරෝනා නමින් එන්නේ හැකි. මේ විපාක විඳිනවා අපිට විපාක විඳලා මේක විපාකයක් කියලා දන්නේ නැති තරම් විපාක විඳලා ඔන්න ඉපදිලා ලැබකුවා. මේක ඇහුවම ඒත් ගාණක් නැහැ. අර වැඩේ කියන්නේ පොඩ්ඩක්වත් මොනව කරන්නද නේ? ඇත්ත දැනගත්ත කියලා කරන්න දෙයක්වත් නැහැ. හැබැයි ඉතින් ආයි කොහේ උපන්නත් ඔච්චර තමයි. ආයි ගිහිල්ලා උපන්නත් කියාවි දැන් ඉතින් 40 එනකොට දා කන්නඩි දෙකක් එල්ලගන්න. ඉතින් දාගන්න එපා අර කන්නඩි බෝලයක්. ඉතින් අවුරුද්දක් යනකොට ඒකට පේන්නේ නැතිව තා එක මාරු කරනවා. ඉතින් අපි කප්පංගේව අනුන්ට ඇස් පෙන්න මේ මදිද දැන්වත් ඔය මේ කරුමක්කාර ජීවිතේ උපන්න කියලා හිතන්න. දැන් බුදුන් වහන්සේ දේශනා කර දහම අද ඉඳලා පාවිච්චි කරන්න. බුදුහාමුදුරුවෝ භාවිතා කරන්න කිව්ව විදිහට ජීවත් වෙන්න. භාවිතෝ බහුලීකතෝ. දැන් මෙච්චර කල ජීවත් වුනේ මේ හැම කෙනාම කිව් ක්‍රමයට අපි ජීවත් වුණා. හැම උගතම කියන පඬිතුයෝ කියපුව කරලා මේ අපිට වැරදුනේ. අපිට හතරෙන් දෙකක් එකතු කරගන්න කිව්ව සල්ලි පොත්තල දාගන්න කිව්වා. අපි එකතු කරලා මේ වැඩේ වැරදිලා තියෙන්නේ. දැන් මතක් කළා රත්තරන් මතක් කළා බල්ලෙක් වෙන්නත් බෑ. එච්චරත් ලේසි තැනක උපදින්නේ නැහැ. සල්ලි මතක් වුණා. මල පෙරේතෙක් කියලා දිය වෙච්ච පෙරේතෙක් කියලා උපදින්න. අපේ ළඟ තියෙනවා මතක වෙනවද අපිට? තියෙන එක මතක් වෙනව නේද නිතරම? සාක්කුව නිසා පර්ස් එක අල්ලලා බස් එකේදී බල යනවා සාක්කුව තියේද හොරුවහන්. නිින්ද ගියත් අත යනවා පර්ස් එක. ඒ කියන්නේ නිින්දෙනුත් වැඩ. නිින්දෙනුත් තියනවද බලන්න ෆෝන් එක. මිනිහා නිදි බස් එකේ. ඒ නිින්දෙනු මනුස්සයා කෙලෙස් ඇසුරු කරනවා. මම හිතන්නේ මේ අය පිළිගන්නවා. මේ අය මේ දේ කරනවා මම දැකලා තියෙනවා. මිනිහා හොන්දට නිදි ගොරව ඒ උනාට අතින් ෆෝන් එක බලලා මෙහෙම අත ගන්න. මට හොඳටම දහම ඔප්පුණා. අනේ බුදුහාමුදුරනේ වහන්සේ කොහොම මේක දේශනා කරාද මමත් මේ දේම කරන්නේ නැති මම නිදා ගන්න කාලේ. නේද? නිින්දෙන් ඒකනේ ඇවිදලා යන්නේ. රත්තරන් බඩු හොයාගෙන යන්නේ. නිින්දෙන් ඇවිදලා දොරවල් අරගෙන යනවා කනත්තට. මැරිච්චියුන් රත්තරන් බඩු ගලවන. පුතුම මේ පව ගෙවනවා පව ගැලවෙන්න ක්‍රමයක් දන්නේ නැහැ මිනිස්සු. නිින්දෙනුත් කරදර අවදි වෙලා කරදර. ඉතින් බුදුන් වහන්සේ කෙනෙක් පහළ වුණු නිසා බුදුහාමුදුරන්ගේ දහම අහන්න පුළුවන් වුණු නිසා ඔබට දැන් මේක ටික තේරෙන්නේ නැති. දැන් අපි ඉන්නව ලස්සනට. අපි වයසට යනකොට මොන වෙයි? අරින් ඉදිමනවා එහෙන් වාතේ පිරিলাයි කියයි. මෙහෙන් වතුර හැදිලායි කියයි. නහර දුර්වලයි කියයි. මේ ව්‍යාධි දුක්ඛ කියන්නේ ඒ ලෙඩ වයසට ගියාම එන ලෙඩ රෝග ටික. ඊට පස්සේ දත් ගාල හෙල්ලෙනවා. වික උගන් දත කඩලා යනවා. අටුවස් නම් ජීවිතේට කන්න හම්බෙන්නේ නැහැ. කොස්සටයක් අති කන්න බෑ. එහෙන් මොකක්වත් බෑ හොදි විතරයි කන්න වෙන්නේ. බත් ඇට විකන්න බෑ. ගිලින්ද වෙනවා. මේ ඔබට වෙන ඒවා කියන්නේ අනුන්ට නෙවෙයි. ඔබට එදාට ඉතින් ඔබට කියන්නේ ආච්චි කියලා. ඔබට අද කියනවා ඇති දුවේ කියලා. දුවේ කියපු මේ මනුස්ස සමාජයෙන් ඔබට ආච්චි කියයි, සීයේ කියයි. එදාට බලනකොට සීයට තියෙන ලක්ෂණ මොනවද? 200 වගේ දත් පිරෙනවා. ළඟටම කරලා බලන්න ඕනේ. ඒත් පේන්නේ බොඳ වෙච්ච ඉරක් පේනවා. ඉතින් පෙන්නන්න බෑ මහා වෛරයක් ඇවිල්ලා කෑ ගහනවා මොකද්ද මේක කියලා. අපි අතරත් ඇතිව මං කියන්නේ. කන් කිව්වම ඇහෙන්නේ නැහැ මොකද්ද කිව්වේ කියලා ඔන්න ඔතෙන්ට එනකම්ම වයසට ගිහිල්ලා අවසානයේ තනියෙන් ඇවිද ගන්න තියා දෙන්නෙකුට උහන්න බැරි දවසේ මේක තනි කරම වාට්ටුවක්. ඉස්පිරිතාලේක නෙවි මහ වාට්ටුව එකකයක් වෙලා. ඉතින් නර්ස්ලා ඇටෙන්ඩන්ට්ලා ඔය ඉන්න ડોක්ටර්ස්ලා කියන කොටස් ඔක්කොම එකතු වෙලා නලා ගහගෙන අර කනේ ගහන නලා ගහගෙන කටු අරගෙන තනි කර මෙම්බාම් කරන්න වගේ ඇවිල්ලා වට කරලා ගහලා කටු ගහලා අරෙන් දාලා මෙහෙන් දාලා තනි කර ඇවිදින මොචරියක්. මිනිහ ඒ කියන්නේ අනේ මම බේරලා දෙන්නලු. මේක දුකයි කියලා හිතන්න එතනක් බෑ.
මේ ඉපදුණු නිසා නේද හම්බුනේ කියලා හිතනවා නම් එතනම තියෙනවා මම නැවත නූපදින බලය. ඒ බුද්ධ වචනේ. එතනින්ද නැත් හිතන්නේ අනේ තව සතියක් පණ දෙන්න. දෙලුම් ඉස්ම හැන්දක් හරි පොල කමන්නේ මම සතියක් පණ දෙන්න තාපාවක් දෙකක් කරගන්න. පහු මාති කරගත්තා. මැරෙන වෙලාවට අහන කෝවර ඔප්පුව. මගේ ඔප්පුව කෝ. බාලේ කාට දෙන්න එපා. ඒක ඩේව් මට හොඳ නැහැ. කඩේ ලොකු එකා කරන්න. ලොකු එක නගින මට එපා කඩ. එතකොට ඔන්න ආවේශ වෙලා මැරෙන්නේ. ලොකු එකාට විරුද්ධව මැරෙන්නේ බාලේ කාටත් විරුද්ධව මැරිලා මේ දෙන්නගේ පස්සෙන් පෙරේතෙක් වෙලා උපදින්න. මේක තමයි